එව්රිවන්. ඉතින් අද ව්ලොග් එක පටන් ගන්නෙම අපි ෂොපින් කරන්න ගියපු තැන ඉඳලා. ඉතින් ග්‍රොසරි ෂොපින් තමා ගියේ මායි අම්මයි. ඉතින් මං ඔතන වැඩි වීඩියෝ ක්ලිප්ස් ගත්තේ නෑ, ඔය සිකියුරිටි අංකල් මට රවපු නිසා. ඉතින් ඊට පස්සේ අපි ත්‍රී වීල් එක තමා ආවේ. ඉතින් ඒකේ වීඩියෝ ක්ලිප්ස් ගත්තේ නෑ. හරි, මං දැන් පෙන්නන්නම් මං ගත්ත දේවල්. ඕක නෝමල් එක්සර්සයිස් පොතක් මං ගත්තේ මගේ වැඩකට. ඔය ප්‍රොමේට් පොත්වල ලොකු කලෙක්ෂන් එකක් තිබ්බා එතන ලස්සන ලස්සන ආර්ට් තියෙන. ඉතින් මට ඕකට ආස හිතුණ නිසා මං තෝරලා තෝරලා ඕක අරගත්තා. ඊට පස්සේ පවුඩර් එකක් ගත්තා. සුවඳ බලලා බලලා බොහොම අමාරුවෙන් ගත්තේ. ඔය ටික තමයි ඉතින් මං කන්න ගත්ත දේවල් ටික. මං චීස් රාමෙන් එකකුත් ගත්තා. මං ඒ ෆ්ලේවර් එක try කරලා නැහැ. ඉතින් මට try කරලා බලන්න ඕන කියලා ආස හිතුණ නිසා ඒකත් ගත්තා. ඕක වැඩි ගාණක් උනේ නැහැ. 300ක් විතර තමයි මට මතක විදියට. සාමාන්‍ය හැම එකම වගේ එකම ගානනේ. 300ක් විතර තමා. මං හදන්න හිතන් ඉන්නේ ඕක අද. ඔය ටික තමයි ඉතින් මං ගත්ත දේවල් ටික. දැන් නම් ටිකක් හවස් වෙලා තියෙන්නේ. දැන් මම රාමෙන් එක හදන්න හදන්නේ. ඉතින් එතකන් අපි චුට්ටක් කතා කරමු. මට වීඩියෝස් ගේන්න බැරි වුණා. මං හිතන්නේ මං අන්තිමට වීඩියෝ එක දැම්මේ ගිය මාසේ. ඉතින් ඇත්තටම මට වීඩියෝස් ගේන්න බැරි වුණේ. ඔයාලා දකින්න ඇති මගේ දෙවෙනි වීඩියෝ එකේ මං මගේ බලු පැටියව එළියට එක්කන් යන එකක් තියෙන්නේ. ඉතින් එයා නැති වුණා. ඉතින් ගොඩාක් දුකෙන් හිටියේ. මොකද මං මගේ පවුලේ කෙනෙක්ට වගේ එයාට හුඟක් ආදරය කරපු නිසා. ඉතින් ඒකයි ඒ ෂොක් එක නිසා තමයි මට වීඩියෝස් ගන්න මූඩ් එකක් තිබ්බේ නැහැ. ඉතින් හැබැයි මං දැන් නම් දිගටම වීඩියෝස් අරන් එනවා. ඇත්තටම සෝරි වෙසක් ව්ලොග් එක ගේන්න බැරි වුණා. පොසොන් එකට වදදී ව්ලොග් එකක් ගේන්න බලන්න. ඉස්සරහට දිගටම ව්ලොග්ස් ටික අරගෙන එන්නම්. ඉතින් thanks for watching. Bye bye.